රට ගැන හොඳක් හිතනකොත් හොඳ තැනක තියනකොත් එහෙම ඒක වැරදි. ඒ කියන්නේ අපි ගිය අවුරුදු ගත්තොත් එහෙම අපිට තිබ්බ ප්‍රශ්නත් එක්ක අපි මොනවද කරේ කියලා හිතනවා. ඒ වුණාට අපිට හිතෙනවා ඒ කියන්නේ හරි ෆ්‍රේම් එකකට මේ රට ගත්තොත් හරි සිස්ටම් එකකට ගත්තොත් මේ රටේ තියෙන රිසෝර්සස් එක අපේ තියෙන කල්ෂය එක ඊට පස්සේ අපිට ස්වාභාවික සම්පත් අපේ රටේ තියෙන මානව සම්පත ඒවත් එක්ක අපි හරියට ස්ට්‍රීම්ලයින් කරොත් අපේ මේ රට 2048 දී සෑහෙන්න හොඳ මට්ටමකට ගෙනියන්න පුළුවන් වෙයි කියලා. අපි උදාහරණයකට අපි මේ ප්‍රොජෙක්ට් එක පටන් ගත්තෙත් අපේ තරුණයන් විදිහට අපිට කොහොමද ඒකට යන්න අපේ කියන්නේ අපි රිසර්ච් කරලා අපි කොහොමද ඒ තැනට යනවා නම් කොහොමද අපි ප්‍රෝග්‍රෑම් වෙන්නේ කියලා වැඩසටහනක් හදන්න තමයි ඇත්තටම අපි මේ ලියෝ යූත් විෂන් 2048 කියන එක පටන් ගත්තේ. ලියෝ යූත් විෂන් 2048 එක ඇතුලේ ඔයාලගේ මේ අත්විඳින අත්දැකීම් එක පාදක කරගෙන 2048 වෙනුවෙන් වෙන ඒ ටාගට්ස් ඔබ නිර්මාණය කළේ සහ නැත්නම් 48 මෙපිට අපේ රටේ මේ මහපොළොවේ භාවිතාව එක කියවීමකින්ද ඔය විෂන් එක ඔබතුමාලා නිර්මාණය කළේ? අපි ඇත්තටම ඒ කතා කරොත් අපි මෙච්චර අපි නිදහසෙන් පස්සේ අපි අපිට අත්වෙච්ච අත්දැකීම් කියන්නේ ලියලා තියෙන ඒ වලින් අපිට අත්වෙච්ච අත්දැකීම් ඊට පස්සේ ඉතනින් එහාට ගියාට පස්සේ අපේ දේශපාලනය පැත්තෙන් අපි ගත්ත තීරණ ඒ කට්ටිය කොහොමද කියන්නේ අවුරුදු 5න් 5ට ඒ කට්ටියක ප්‍රතිපත්ති එක්කෙනෙක් එද්දි එක්කෙනෙක් වෙනස් කරනවා ඒව ඇසුරෙන් තමයි අපි ඉස්සරහට අපි දැන් එක දිග අපි 2048 වෙනකන් යනවා නම් එහෙම වෙනස් කරන්නේ නැතුව අපි එක මාර්ගයක යන්න ඕනේ කියන තැන ඉඳන් තමයි අපි මේ වැඩසටහන අපේ මේ ප්‍රෝග්‍රෑම් එකේ අපි කරුණු රැස් කරලා රිපෝට් එකක් හදන්න හදන්නේ.